දරුවන් සුබ දෑසනක්. අපි වින්දනි උදෑසන ආරම්භ කරන්න සූදානම්. හදත් සුපුරුදු පරිදි බ්‍රහස්පතින්දා දිනේ. අපි කලාව සම්බන්ධයෙන් කතා කරද්දී ගොඩක් අවස්ථාවල කලාවට සම්බන්ධ උදවිය අපහා හරිම ලෙන්ගතුයි මිතුරුයි හිරු ටීවී හරහා. මොකද අපි ඔවුන්ගේ සුන්දර කලා නිර්මාණයන් පිළිබඳ කතා කරනා වගේම ජීවිතයේ පිළිබඳ යම් යම් සංදිස්ථානයන් අපි හැමතිස්සෙම කතාබහට ලක් කරනවා. මේ කලාවට කලාව මෙහෙවර සම්බන්ධයෙන් කතා කරනවා. ඉතින් කලාවට සම්බන්ධ වීමට ලැබීමත් එක්තරා ආකාරයක වාසනා මහිමයක් වෙන්නත් පුළුවන්. මේ කලාවේ අපි දකින චරිත. ඒ අතරේ කලා පවුලකටම සම්බන්ධ වෙලා ඒ අතරේ ඉන්න ඒ සියලුම දෙනා මහත් සම්භාවනාවට සමාජයේ පාත්‍ර වීමත් එක්තරා ආකාරයක වාසනා මහිමයක් හැටියට අපිට සලකන්න පුළුවන්. ඒ වාසනා මහිමයට හිමිකම් කියපු රුවත් ලබන්නට එවන් රුවක් ලබන්නටත් වාසනාවට හිමිකම් කියපු බොහෝම සුන්දර කෙනෙක් අද අපේ මැදිරියට අපි කැඳවා ගත්තා. ඇය පිළිබඳව අපි මෙහෙම සජීවීව පෙන්වන්න පෙර ඔබේ හදවතේ මතකයේ ඇඳුණු සුන්දර චරිතයක් රංගනෙන් දායක වන චරිතයක් අපි පොඩ්ඩක් නරඹලාවිලම අපේ මේ කතා බහට එකතු වෙමු. බලන්න ඇය ඔබේ හද රැඳි සුන්දරාවිය. කියලතම ආදරණීය විදියට ගීතය ඇහුනේ. ඒ සුන්දරාවිය තම ඔබ මේ නැවතත් දකින්නේ හරිම සුන්දර විදියට. අයිබෝන් සූදැසන අයිබෝන්. ඒ කාලේ නැවත නැවතත් ආවර්ජනය කරද්දි දකිද්දී කොයිතරම් සුන්දරද කියලා හිතෙනවා නේද නැවතත්? ඇත්තමෝ මෙතන අතීතය නේද අපිට තමයි වාසනාව ලැබිලා තියෙන. කලාකාරින්ට අතීතයේ නැවත නැවත මතක් කරන්න දකින්න මේ කලාව නිසා, සිනමාව නිසා, රූපවාහිනිය නිසා නැවත නැවත දකින්න වාසනාවක් ලැබිලා තියෙනවා. ආදර හිතවතුනි දමයන්ති ෆොන්සේකා පහ සමගින් අද එකතු වන්නේ. දැන් අර මාලනී සෙනෙහෙලතා ෆොන්සේකා කියන වගේ දමයන්ති ෆොන්සේකා මැදටත් ඒ වගේ නමක් තියෙනවත් අපි දන්නේ නැති. තියෙනවා. මම සාමාන්‍යයෙන් වට දින් ටිකක් කියන්නේ මගේ මේ يعني විශේෂයෙන් මගේ ක්ලාස් එකේ ළමයිට හරි යාළුවන්ට හරි කියන්නේ සාමාන්‍ය මාව අප්‍රිය කරගන්න එපා කියලා. කියලා තමයි කියන්නේ. ආහ්. ඒ කියන්නේ මගේ නම ප්‍රියලතා මැද තියෙන නම. ආහ්. අපි දමයන්ති ෆොන්සේකා කිව්වහම ඒක ලේසි නේද කෙටි කරලා කතා කරන්න. ඒක තමයි. ඉතින් පුරුදු නම ඒකනේ. අපි අද වැඩසටහනේ සුන්දරත්වය ගැන කතා කරද්දී සාමාන්‍යයෙන් මේ විශේෂාංගයේ අපි කතා බහ කරන ඔබ පැමිණි සංදිස්ථාන පිළිබඳව අපි කතා කරොත් දැන් ගම්පලාත අපේ ගමෙත් වෙන හින්දා අපි ඉතින් වැඩිපුර කතා බහ කරමු. කැලණිය තමයි ඔබේ ගම්පලාත. දැන් මේ කලා පවුලක් වීමත් ඉතාමත්ම සුන්දරයි. අපි කියමුකෝ මේ ක්ෂේත්‍රයට පැමිණෙන්න කලින් ඔබ පුංචි කාලේ ඉඳම කලාවට සම්බන්ධ වෙන්න අවස්ථාවක් හම්බෙනවා. පාසල් ගියේ කොහෙද ඒ විස්තර පොඩ්ඩක් නැවතත් මතක් කරොත් අපි හිතුවා. ඔව් ඒ කියන්නේ මම කැලණියේ වරාගොඩ කියන ප්‍රදේශයේ තමයි මම අපේ මහගෙදර තියෙන්නේ. මම දන්නේ ඔබත් ඒ පළාතෙම කෙනෙක්. ඉතින් මාලනියක් හරහා තමයි ඉතින් ඇගෙන ඉතින් අලුතෙන් කියන්න දෙයක් නැහැ. ඇය හරහා තමයි අම්මා ඇව සිනමාවට ගෙනල්ලා යොමු කරලා එහෙම ඉන්නකොට ඉතින් අපේ මහගෙදර කලාව අය යනවා එනවා සම්බන්ධ වෙනවා. ඉතින් මම ශාන්ත පාවුලි බාලිකා විද්‍යාලයට තමයි මම පාසලට යන්නේ. ඇත්තටම එහෙම කලාකාරිනියක් වෙලා වෙනවා කියලා දෙයක් එහෙම ඔළුවේ තිබ්බේ නැහැ. මොකද කලාව මේ නිතරම ගැවසෙනවනේ ගෙදර. ඉතින් එනවා යනවා එහෙම හැංගීම පුංචි කාලේ මම කියන්නේ තිබ්බේ නෑ. හැබැයි පාසලට ගියාමත් පාසලේදීත් නැටුම් ගුරුවරිය මට අද වගේ මතකයි රෝහිණි මිස්, ඒ වගේම සංගීතයේ හිටියත් රෝහිණි මිස් කියලා එක්කෙනෙක්. ඒගොල්ලත් කතා කරනවා අන්න අවුරුද්දේ අන්තිමට නාට්‍යයක් තියෙනවා, එහෙම නැත්නම් නැටුම් මොනවා හරි තියෙනවා, එහෙම නැත්නම් සංගීත මොනවා හරි තියෙනවා කියලා සම්බන්ධ වෙනවා. ඒ වගේම තමයි ගර්ල් ගයිඩින්, ක්‍රීඩා ඒවා තමයි කරමින් ඉන්නේ. එහෙම ඌමනාවක් නැහැ මේ කලාව කියන එක ගැන එහෙම ඌමනාවක් නැහැ. හැබැයි ගෙදරට එනවා සුමන ආලෝක බණ්ඩාර කියන අධ්‍යක්ෂකවරයා මාලනී අක්කගෙත් පළවෙනි වේදිකා නාට්‍ය කරපු එකේනා. ඔහු අම්මා එක්ක තමයි කියලා තියෙන්නේ නැවත වතාවක් එයා කැමති මේ නාට්‍යෙම කරන්න කියලා එරබදුමල් පොට්ටු පිපිලා කියලා නාට්‍යයක්. ඒකේ මාලනී අක්ක කරපු චරිතෙට ශ්‍රියාණි අක්කවත්
ශ්‍රියාණි අක්කා කරපු චරිතයට මාවත් අරගෙන සහ මගෙත් එක්ක අනිත් අකරස අදරි අක්කා එයත් රඟපානවා. මොකද කී දෙනෙක්ද? පෞලි ඔක්කොම 11 දෙනෙක්. මම 11 වෙනියා. ඔව්. ඉතින් කලින් වේදිකා නාට්‍ය මගේ මෙතෙක් සිනමාවට ආපු නැති කල්යاني කෙනෙක් අයත් රඟපාලා තිනවා. උපාලියයි රඟපාලා තිනවා. දැන් මේ ශ්‍රියාණි අක්කා ඒ වෙනකොට වේදිකා නාට්‍ය ගණනාව කරගපාන. ඉතින් ඒක නිසා තමයි මේ නාට්‍ය කරන්නේ. ඒක කරන්න ඉන්නකොට ඔහුම කරන අපි කවුද කියලා වේදිකා නාට්‍යයක්. 1970. මම ඒක තමයි ඉස්සල්ලාම රඟපාන්නේ. දැන් මේ පුංචි තිරයට හෝ රිදී තිරයට සිනමාවට මේ සුන්දරාවියගේ රූපය ලස්සනට ෆ්‍රේම් වෙනවා ගැලපෙනවා කියලා ඇත්තටම හඳුනාගත්තේ කවුරුන්ද? ඔය අතර ඉන්න කෙනෙක්ද නැත්නම් කොහොමද සිනමා ආගමනයේ සිට වෙන්නේ? සිනමා ආගමනයේ මෙහෙම මගේ අවස්ථාවන් දෙකක් තියෙනවා. ඒ කියන්නේ පුංචි කාලෙම දැන් පුංචි කාලෙම මම කිව්වේ වේදිකා නාට්‍ය වලට එන්න කියලා. මම වේදිකා නාට්‍ය ගණනාව මගේ පොඩි කාලේ මම කරනවා. ප්‍රශ්නයක් නැහැ. නමුත් මම ස්කූලෙත් යනවා, වේදිකා නාට්‍යයක් කරනවා. එහෙම අරමුණක් නැහැ. හැබැයි එක මොහොතක පත්තරිය දැන්වීමක් යනවා. මම ඒ වෙනුවට පොත කියවලා තිබ්බා, මඩොල් දුව කියන එක, මාටි වික්‍රම ශූරියන්ගේ. ඒ පොත කියවලා තියෙන නිසා මට හරි ආසයි දෙනවා ඒ චිත්‍රපටිය කරන ආචාර්ය ලෙස්ටර් ජේම්ස් පීරිස් කියන කෙනා, ඔහු අධ්‍යක්ෂකවරයා කරන නිසා මම අක්කට කියනවා, මම ආසයි මට මේ චිත්‍රපටිය රඟපාන්න කියලා, යන්න කියලා. ඊට පස්සේ අක්කා බලලා කියනවා මේක ඉන්ටර්විව් එකක් තියෙනවා. ඒ නිසා මට ඔයාව එක්කගෙන යන්න බෑ, ඔයා ඉන්ටර්විව් එකට යන්න ඕනි කියලා. ඊපස්සේ මම කැමති වෙනවා. මම ඉන්ටර්විව් එකට යනවා. ඉන්ටර්විව් එකට ගිහිල්ලා හිටන් විශාල පිරිසක් ඇවිල්ලා ඉන්නවා. ඉතින් ඒකේ අනිත් චරිතවලටයි හැම එකටම මම දන්නේ නැහැ මොකද්ද චරිතවත් කියලා. මට මේ මඩල් දුවේ රඟපාන්න තියෙන ආසාව. කොහොමාරි මම මේකේ මඩල් දුව බේරා ගන්න එන පෙරකදොරු මහත්තයාගේ දියණියගේ චරිතෙට මාව ආචාර්ය ලෙස්ටර් ජේම්ස් පීරිස් විසින් මාව තෝරගන්න එක තමයි මගේ පළවෙනි පැමිණීම. ඔය ඒ දියණියගේ චරිතය මේ බලන්නකෝ, අපේ මේ පුස්තකාලයේත් ඔය සුන්දර චරිත ඔය රංගනයන් රැඳිලා තිබුණා හින්දා අපිට අවස්ථාවක් තියෙනවා මේ දියණිය කොයි වගේද අපි දැක්කේ රිදී තිරේ කියලා නැවතාවක් නරඹන්න. පහුගිය ටිකේම නඩු ගොඩ ගැහිලා පොඩි ගමරාල මට කිසිම විවේකයක් තිබුණේ නැහැ. තාත්තිට නම් මොකද උසාවිය යනවට වඩා වෙන වැඩක් තියෙනවෙ? දුවලට නම් ඉතින් මොකද ඉස්කෝලේ නිවාඩු හම්බෙච්ච දා ඉඳලා ඇවිදින්න තමයි කල්පනාව. අනේ අම්මි, අපි ලැබෙන වලට මඩුල්ලියේ සුමානන්ද ගන්න නවතින නැත්තේ මොහොඳේ? ඔව් අම්මි, අපි එමු. එනවට නම් අපි සතුටුයි. ඒ ටික දවසක් ඉන්නකොට එපා වෙනවා. මඩුල් දුර නැවතත් යන්න හිතුණා. කොමුණත් ආචාර්ය ලෙස්ටර් ජේම්ස් පීරිස් මහතා පිළිබඳව අපි බොහොම ගෞරවයෙන් කතා බහ කරන අවස්ථාවක්. එතුමාගේ බොහොම විශේෂ නිර්මාණයක් වූ මඩොල් දුවේ ඔබට රංගනින් දායක වෙන්න ලැබුණා කියන්නේ එක්තරා කාර්යයක මම හිතන්නේ ජීවිතයේ යම් සලකුණක් කියලා අපිට සඳහන් කරන්න පුළුවන්. ඉතාමත් විශේෂයි නේද? ඇත්තෙන්ම. ඉතින් එතුමාගේ 99 වෙනි උපන්දිනයටත් මම සහභාගී වුණා. ඉතින් ඇත්තටම බොහොම සෝචනීය දෙයක්. ඉතින් අපි ඒක බොහොම අමාරුවෙන් වුණත් ඉඳ දරා ගන්න වෙනවා. මොකද අපි හැමෝටම සිදු වෙන දෙයක් මරණය කියන එක. නමුත් ඔහුට මම මොක්සුව ප්‍රාර්ථනා කරනවා මේ වෙලාවේ. මොකද මගේ අතීතයට අද මෙහෙම දැක ගන්න පුළුවන් වෙන්නේ එතුමත් එක්ක මම ඒ කරපු මඩල් දුව චිත්‍රපටයේ රූපරාමු නිසා. අපි දමයන්ති ෆොන්සේකා සමගින් කතා බහ කරමින් ඉන්නේ. අපේ ලංකාවේ සිනමාව ගැන කතා කරද්දී ඇයිගේ සුන්දර මතකයන් සහ දැන් මේ පවුලේ හැමදෙනාම කලාවට සම්බන්ධයි. ඒක හරිම විශේෂයි. සාමාන්‍යයෙන් කෙනෙක් සම්බන්ධ වුණාම කලාවට තව කෙනෙක් සම්බන්ධ වීම හරි එක ප්‍රශ්නයක්. හැබැයි දැන් ගොඩාක් දෙනෙක් ඉන්නවා, ඊළඟ පරපුරකුත් ඉන්නවා. ඒකත් ඉතාමත් විශේෂයි. මේ සමහර උදවිය ඔබේ දැන් පුංචි කාලේ ගැන දන්න උදවිය එහෙම කතා බහ කරද්දී ඔබේ සහෝදරියන් පවා කියනවලු මේ ඇයට අපි ගෙදරදී ඉතින් හරි පුංචිම එක්කෙනානේ, බාලම එක්කෙනානේ. ඉතින් බෝනික්කෙක් නලවනවා වගේ තමයි නලවන්නේ. එහෙම එහෙම කියලා ඉතින් සමහර ඔය පත්‍රවලට එහෙමත් ඉතින් කියලා තිබුණා. අපිත් ඔය ඇහැ පොඩ්ඩක් ගැටුණා. ඇත්තටම එහෙමද මේ බෝනික්කෙක් කියලාද ගෙදර හැදෙන්නේ? ඔව්, මං හිතන්නේ මොකද මං ඉපදෙනකොට එක බාලයා වීම. මං 11 වෙනියා සහ මං ගොඩාක් මහතයි. ඉතින් ඒකයි කොණ්ඩේ දිගයි, මීටත් වැඩිය දිගයි. මම හිතන්නේ පුංචි කාලේ තමයි මට දිග කොණ්ඩයක් තිබුණේ. මම වැඩෙන්නේ නැහැ කියලා තමයි අපේ අම්මා කොණ්ඩේ කපලා තියෙන්නේ. ඔව්. ඉතින් මාන්නියක තමයි මම ඩොන්කි කපලා පොනිටෙල් දාලා තිබිලා තියෙන්නේ ඒක. ෆොටෝ එකක් එහෙම නැද්ද බලන්න? ගෙදර තියෙනවා. පස්සේ දවසක බලමු අපි. හොඳයි, මේ සුන්දරත්වයේ ජීවිතයේ තියෙන අපි ආපු සම්දිස්ථාන පිළිබඳ කතා බහ කරමු. ඒ අතරේ තවත් බොහෝ දේවල් අපිට කතා බහ කරන්න තියෙනවා. මේ කිටි විරාමයක් අරගෙන නැවතත් දමයන්ත පොන්සේකා සමග වින්දනය උදැසනින් එක්ක. ඉතින් ඒ
කාලෙ සිනමාව රස විඳපු ගොඩක් අය ඉතින් අපේ දෙමව්පිය ඇතුළත්ව අපේ අම්මලා එහෙමත් කියනවා ඉතින් බලන්නකෝ දැන් වගේද ඒ කාලේ අපේ නිලිය කොච්චර ලස්සනයිද දැක්කනේ අර දැන් ලස්සන සින්දුවක් කියලා දැක්කනේ ඔයගේ දැන් ඉතින් කියනවා ඉතින් ගොඩ දෙනේ දැන් මේ ඔබ භාවිතා කරපු ඇඳුම් වෙන්න පුළුවන් නැත්නම් ඔබ ඇඳපු මේ ලස්සන මේ නිර්මාණයන් වලට භාවිතා කරපේවා මා සාමාන්‍යයෙන් නිලියක් ඒ වගේ ඇඳුමක් ඇඳහම සාමාන්‍යයෙන් ඒක පොඩි ට්‍රෙන්ඩ් එකක් බවට පත් වෙනවා ගොඩක් දෙනෙක් ඒව පරිහරණය කර පටන් ගන්නවා දැන් ඉතින් මේ හැබැයි ඉතින් දැන් අර වගේ ලස්සනයි කියනා වගේම සමහර අය දැන් කියනවා මේ දැන් බලන්නකෝ මේ ළමයි අඳින ඇඳුම් දැන් බලන්නකෝ අඳින ඒවා හැබැයි දැන් ඒ කාලෙත් ඉතින් ඔය මේ ෂෝට් ස්කර්ට්ස් එහෙම දැන් ඒ වගේ විලාසිතා තිබිලා තියෙනවානේ දැන් එහෙම කිව්වහම ඉතින් ඔබ පොඩ්ඩක් කියන්නේ නැද්ද කට්ටියට ඇයි එහෙම කියන්නේ කියලා සාමාන්‍යයෙන් නේ කියන මොකද හේතුව දැන් අපි මිනිස්කර්ට් ඇඳනේ අපි මිනිස්කර්ට්ස් ඇඳා මිනිස්කර්ට් ඇඳලා අපි බස් එකේ ගියා ඒ කාලේ හැබැයි ඒක එහෙම ගැටලු තිබ්බේ නැහැ නමුත් ඉතින් මන් දන්නේ යුගෙන් යුගට වෙනස් වෙනකොට වෙනත් දේවලුත් වෙනස් වෙනකොට තමයි තියෙන ඔය ගැටලුව තියෙන්නේ අද කාලේ ඉතින් ටිකක් කොට ඇඳුමක් ඇඳලා බස් එකේ නම් යන්න බෑ අපහසු වෙනවා නමුත් විලාසිතා කියන එක Tamanට ගැළපෙන විදිහට යුගයට ගැළපෙන විදිහට අවස්ථාවට ගැළපෙන විදිහට අඳිනවනම් මේ මං හිතන්නේ ඒක කිසිම ගැටලුවක් නැහැ. අනිවාර්යයෙන්. දැන් ජීවිතේ අපි ওই සම්දිස්ථාන ගැන කතා කරද්දී මේ ආදරය කියන තැනටත් අපි එන්න ඕනේ. ඒක ඉතාමත් විශේෂයි. ඕනම කෙනෙක්ට ජීවිතේ අපි කරන හැම කටයුත්තකදීම ජීවිතේ මනසට සතුට මේ හැම දෙයකටම තවත් ආදර බැඳීමක් ඉතාමත් වැදගත් වෙනවා. ඔය දැන් පාසල් කාලේ වේදිකා නාට්‍ය වලට සම්බන්ධ වුණා ඒ දේවල් කරා කිව්වා. ඊට පස්සේ දැන් මේ ඉන්න සිනමා කරුවා ගාවට ඔහුගේ ෆ්‍රේම් එක තුල ඔබ මේ නාභිගත වුණේ කොතනද කොතනද මේ හම්බ වීම සිද්ධ වුණේ මම හිතන්නේ ඔබ මෙහෙම අවස්ථාවන් ගණනාවක් පැනලා තමයි එතනට එන්නේ ඒක හේතුව මඩල් දෙවෙන් පස්සේ මම පාසල් යනවා ඊට පස්සේ මම මාව තෝරගන්න නිශාන්ත දල්විස් මහතා මම පාසල් අයින් වෙලා ඉන්නකොට දොළොස් මහේ පහන කියන මගේ පළවෙනි චිත්‍රපටියට ඉතින් ඒ ලෙවලුත් කරලා ඉවර වෙලා ඉන්නකොට තමයි ඒක එන්නේ එතන ඉඳන් තමයි මම සිනමාව පටන් ගන්න රඟපාන්න එතකම මම වේදිකා නාට්‍ය ගණනාවක් රඟපාලා තියෙනවා ඒහා ඒ ලෙවලුත් කරලා ඉවර වෙලා ඉන්නකොට තමයි චිත්‍රපට කීපයක්ම රඟපානකොට ඒත් මම වේදිකාව අත්හැරලා තිබ්බේ නැහැ එහෙම ඉන්නකොට මම වේදිකා නාට්‍යවල මම හොයනවා මේ හරවත් නිර්මාණ කියලා මං කිය දැන් යුගෙත් අපි කතා කරන සමහරලාට සමහර ටෙලිවිෂන් නාට්‍ය බලන්න බෑ ඒ වගේ වේදිකාවලත් එනවා ඒ ප්‍රශ්නේ මේනවා එනකොට මම හොයනවා හරවත් ටෙලි නිර්මාණයන් සහ මගේ ශ්‍රියාණියක් රංගලාපාලා යා විවාහ වෙන නිසා ඇය කරපු චරිත මට බාර දෙනවා සමහර වෙලාවක ෂෝස් තියෙනවා 100 ගානක් තියෙන ඒ දවස්වල කියන එක ෂෝ එකක් 100ක් 200ක් යනවාමයි ඉතින් ඒව කළත් මට දැනෙනවා මට එහෙම ප්‍රශංසාවක් ලැබෙන්නේ නැහැ වෙන කෙනෙකුගේ චරිතයක් කළා. සම මං හොයනවා මේ මිට වැඩි හොඳ පිටපත් තියෙන හොඳ චරිත හොයනවා. ඒ වෙනුවට මට හම්බ වෙනවා ඇත්තටම ටෝනි රණසිංහගේ බලව නම කරුමා, කේබී හේරත්ගේ වෙස් කියන නාට්‍ය වගේ හොඳ නාට්‍ය ප්‍රදේශයකට කොහොමhari මම ඒක ලොකු කතන්දරයක් නම මම කොහොමhari ඇදිලා යනවා මමත් හොයනවා ඒ ගැන. ඒ ඉන්න අතරතුර තමයි මට හම්බ වෙන්නේ ප්‍රසන්න විතානගේ කියන වේදිකා නාට්‍යකරුවා. කියන්නේ හොඳ දේ හොයාගෙන යන්න ඕනේ අපි එතකොට තමයි හම්බෙන්නේ නේද? ඒ කියන්නේ හම්බුනේ එතන. පිටපත් ගණනාවක් ලැබෙනවා. පිටපත් ගණනාවක් ලැබුණාට හැම එකම බාරගන්නේ නැහැ මම ඒ වෙනකොට. ඒ කියන්නේ මම මගේ උසස් පෙළින් පස්සේ මම මේකේ වෘත්තිමය වශයෙන් රැඳෙනවා කියලා ඉන්නකොට මට වේදිකා නාට්‍ය පිටපත් ගණනාවක් ලැබෙනවා. හැබැයි මම හැම එකම බාරගන්නේ. කොටිම කිව්ව මට මතකයි අපේ අම්මකෝ ඔයා ඔය අයින් කරන විදිහට ඔයාව කවුරුත් ගන්න එකක් නෑ කියලා තමයි අපේ අම්මා ටිකක් බය වුණේ. මොකද ඇය මේ කලාවට කැමතිනේ. මොකද ශ්‍රියාණියක නාට්‍ය රඟපාන 100 ගානක්. ඒ 100 ගාන මම බලනවා. ඉතින් මට මොකද්දෝ දෙයක් මන් දන්නේ එක කොහෙන්ද ආවේ කියලා මං හිතනවා ආනන්ද ෆාන්සකමගේ අයියා. මම හිතන්නේ එයාගේ ආభాෂය තමයි මට ගොඩක් ලාට ආවේ. එයා තමයි මට කියන්නේ මේ චිත්‍රපටිය බලන්න, මේ චිත්‍රපටිය ගිහිල්ලා බලන්න, මේ නාට්‍ය බලන්න, මෙන්න හොලිවුඩ් වල මෙන්න මේ වගේ හොඳ නිර්මාණ තියෙනවා කියලා. ඒ ආభాෂය තමයි මට ලැබෙන්නේ. මොකද මං කිව්වේ මම ඇත්තටම ව්‍යංගාර්ථයෙන් අදහස් කරේ අර ඔබ දැන් ඔබේ මමත් කියනවා ඔය වෙන විදිහට හැම එකම ප්‍රතික්ෂේප කරන්න එපා කියලා. සමහර එන හැම යෝජනාවක්ම ඉතින් ඒ ආපු යෝජනා ප්‍රතික්ෂේප වෙලා අන්තිමට මේ ප්‍රසන්න විතානගේගේ ඒ හොඳ ඔහු කියන නිර්මාණකරුවා ඒ එතන ඔබේ හිත නවතිනවා. ඔව් මොකද මං ඒ වෙනකොට සෑහෙන ප්‍රමාණික වේදිකා නාට්‍ය ඇවිල්ලා අතකට ටෙලිවිෂන් එකත් ඇවිල්ලා මං කුමාරිහා මේ වගේ නාට්‍ය කීපයක්ම කරලා තියෙනවා සෑහෙන ප්‍රමාණයක්. එහෙම ඉන්න අවස්ථාවක තමයි ප්‍රසන්න විතානගේ කියන නවක අධ්‍යක්ෂකවරයා මට මුණ ගැහෙන්නේ.
ඔහුගේ දෙවැනි නාට්‍යයෙන්. ඒ කියන්නේ ඔහුගේ පළවෙනි අධ්‍යක්ෂණය ඔහුගේ ඉස්සලම අධ්‍යක්ෂණය පුත්‍ර සමාගම ඔහු පිටපත පමණ ඇලියන්නේ. ඊට පස්සේ අවි කියන නාට්‍යයේදී මට ඔහුව හම්බෙන්නේ හම්බ වෙන්නේ ටෝනි රණසිංහ සහ රෝලන් ජේ ෆර්නෑන්ඩු කියන අධ්‍යක්ෂකවරුන් දෙදෙනාගේ ඔස්සේ. කියන්නේ ඔවුන් එක්ක කතා කරලා තමයි ප්‍රසන්න ටෝනියත් එක්ක කතා කරලා තියෙනවා එයාට අලුතෙන් නිලියක් ඕනි කියලා. මම එතකොට ඔවුන් දෙදෙනාගේ නාට්‍ය ටෝනියගේ පිටපත බලවනම කරුමා එකයි මම ඒ නමම කිව්වේ. ටෝනි අයයි රෝලනුයි තමයි මාව පෙන්නන්නේ මේ ඉන්නේ ඔබේ නාට්‍යයට සුදුසු කෙනෙක් කියලා. පෞරුවලලු ජීවිතයට කොයිතරම් සම්බන්ධද ඔබේ සිනමාවේ කියවීමක් තුළ? ඒකත් තුළ ඒ කියන්නේ මම දැක්ක වෙනස්ම චරිතයක්, මම කරපු වෙනස්ම චරිතයක්. ඒ වෙනුවට මම විවාහ වෙලා එතකොට මට හිතෙනවා මේ පිටපතක් දැන් වෙනත් අධ්‍යක්ෂකවරුන්ගෙන් පිටපත ලැබුණා එපමණයි ඔහු කියන දේවල් ඒ දේවල් එක්ක. නමුත් පෞරුවලලු කියන එකේ විතර නෙමෙයි මම ඒ වෙනුවට නිෂ්පාදන අංශයනුත් ප්‍රසන්න එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා. එතකොට මම කතන්දරේ මුල ඉඳන්ම අගට ඔහු අධ්‍යක්ෂණය කරන්නේ කොහොමද, මේක කොයි ආකාරයෙන් දිවෙන එකක්ද, මේකේ තියෙන ඇතුළාන්තය මොකද්ද, මේ චරිතය මොකද්ද කියලා මම හිතන්නේ හුඟක් හදාරන්න පුළුවන්කම ලැබෙනවා. මොකද ඔහු මට මුණ ගැහිමත් එක්ක. පෞරුවලලු කතන්දරයේ මේ එක් කොටසක්. අම්මි රංජිත්ගේ පැත්තෙන් කැමතුණලුනේ. තව එකපාරයි. ඒගොල්ල මොකටේ කියලා අපට අකමැති වෙන්නද? නේද පුතේ? ආ පැටියෝ කන්න පුතේ. කවද්ද නංගිගේ මගුල ගන්න හිතාගෙන ඉන්නේ? ඒක ඉතින් තීන්දු කරගන්න ඕනේ. එන්න. මට තව පොඩ්ඩෙන් අමතක වෙනවා. අද හවසට ඇඳුමක් ඇද්දෙන්න තියෙනවා. අපි යමුද උඩට. වැදිරේදී මහිතන්නේ ඔබ නැවත නැවතත් මේ නිර්මාණ කටයුතුට යනවා. ඒක බොහොම සුන්දරද. අර පෞරවලු අපි කලින් බලපු වෙලාවේ මේ අපි විරාමයක් අතරතුර කිව්වා මට අභියෝගයක් ලබා දුන්නා ඒකේ සැමියා නැත්නම් අධ්‍යක්ෂකවරයා කියලා. මේ අභියෝගයේ කුමක්ද අපි පොඩ්ඩක් මතක් කරමු. ඒ කියන්නේ ඒක මොකද මම මටත් හොඳ පාඩමක්. මම සමහරවිට මගේ පන්ති ළමයින්ටත් ඒක කියනවා. ඒ කියන්නේ අපි හැමදාම උනහරි දුක හිතෙන චරිතයකදී සාමාන්‍යයෙන් දන්න ඉතින් ග්ලිසරින් බොහෝ වෙලාවට පාවිච්චි කරනවා. හැබැයි මට දුන්න අභියෝගය තමයි ග්ලිසරින් පාවිච්චි කරන්න නැතුව අඬන්න ඕනේ කියලා. මොකද පෞරවලුලිකේ තියෙනවා මං අම්මට කම්බුලට ගහනවා අතරම. ඉතින් මවකට එහෙම දෙයක් කරනවා කියන එක දරන්න බෑ. ඒන ආවේගයත් එක්ක වෙන්නේ. නමුත් වාහනේ යද්දී ඒ ගැන දුක හිතිලා එකියක් ගහන්නත් බෑ, කතා කරන්නත් බෑ, එකි ගහමින් අඬන්න බෑ, කඳුළු වැක්කෙරෙන්න ඕනේ හැබැයි ග්ලිසරින් නැතුව කියලා. ඉතින් ඒක මනින් විශාල අභියෝගයක්. ඉතින් අහු ඇත්තටම මට ඒ අවස්ථාවට ඕන කරන මූඩ් එක ගන්න ඕන කරන අදහසයි අධ්‍යක්ෂණය හොගෙනුත් මට ලැබුණා. මට අද වගේ මතකයි මං ඒ අඬපු ඇඬීම කොටිම මගේ මේ සාරිය තෙත් වෙනකන් අඬලා ෂූටින් එක ඉවරුණාට පස්සෙත් ප්‍රසන්න මට කිව්වා දැන් පුළුවන් නම් අනිත් අයවත් රවට්ටගෙන රඟපාගෙන යන්න කියලා. ඊට පස්සේ මම බැස්සහම අද වගේ මතේ ඊබට් ජේසිං එක අයියෝ මේ ගෑණී මිනිහ රණ්ඩු වෙලා මොනවා කරගන්නවද මම දන්නේ ඇයි මේ ඕව ගණන් ගන්න එපා. ඊට පස්සේ කොණ්ඩ දාපු ලලිත් ධර්මවර්ධන කිව්වා ඌව ගණන් ගන්න එපා අක්ක වගේ ඉන්න චන්දියා වගේ ඉන්න බැන්න කියලා මුකුත් හිතන්න එපා කියලා. ඉතින් ඒක ඇත්තටම ඒ තරමටම මේ මට මේ මූඩ් එකට ඇවිල්ලා ඒක මම කළා. ඔහුගෙනුත් මට සහාය ලැබුණා. හැබැයි කනගාටුව තියෙන්නේ ඒක රූගත කිරීමේදී. මොකද වාහනේ යන ගමන් නිසා ඒ වාහනේ මෙහෙම හෙලවෙනවා. ඉතින් අද වගේ තාක්ෂණේ නැහනේ බලන්න. ඒක නිසා එය ඉවත් කරන්න සිදු වුණා එම දර්ශනයම.
එහෙම පිටින්ම ඉතින් අදටත් මට ඒක හිතනවා කොයි හරිලා ගිහලා ඒකේ නෙගටිව් එක හොයාගෙනයිලා ඒක මට ඩිජිටලයිස් කරලා මට බලන්න පුළුවන්. හැබැයි ප්‍රසන්න එඩිටින් රූම් එකට මාව ගෙනල්ලා කපන්න කලින් මට ඒක පෙන්නවා. මොකද මම ඊටාම හොඳට කරලා තියෙනවා කියලා හිතා. අදටත් මතක් වෙනකොට ඇත්තටම දුකයි. නමුත් තාක්ෂණික දෝෂ නිසා ඉතින් එහෙම දේවල් වෙනවා. කාන්තාවක් හැටියට මේ සාමාන්‍යයෙන් බිරිඳක් හැටියට හරි වෙන්න පුළුවන්. ජීවිතේ සමහර වෙන කාන්තාව වුණත් සමහර දේවල් හිතේ සතුට කියන දේ නිදහස කියන දේ ගැන කතා බහ කරද්දී මේ යම් යම් හිතට දැනුණු දුක් සිදුවීම් සතුට දරන තැන් හැමදේම ජීවිතේ තියෙන. ඇත්තටම ජීවිතය කියන්නේ ඒක. අපි මේ හැමදේටම මුහුණ දෙනවා ජීවිතය කියන කාරණේදී. ඔබේ ආදරණීය සැමියාත් එක්ක මම හිතන්නේ මේ ගොඩාක් දීකු කාලයක් ඔහුගේ නිර්මාණවලට දායකත්ව ලබා දෙමින් ප්‍රසන්න විතානගේ කියන මහා සිනමාවේදියා එක්ක ලොකු ගමනක් ඇවිල්ලා තියෙනවා. අපි ඒ ගැන මතක් කරමුකෝ. ඕනෙම පිරිමියෙක් පිටපස සාර්ථක ගැහණියක් ඉන්නවා කියන එක දෙක කියනවා. ඔබ හෙවණැල්ලක් වගේ ඉන්න ඔහුත් එක්ක ඒ නිර්මාණවලට සාර්ථකත්වයටත් ඒකේ පිටිවහලක් වඩටපත් වෙනවා. ඒකෙදි මම හිතන්නේ වෙනත් බිරින්දෑවරුන්ටත් වැඩිය මට ගොඩක් පහසු වෙච්ච දෙයක් තමයි. මොකද ඔහුව මට මුණ ගැහෙනකොට මම කලාලෝකය කියන්නේ මොකද්ද, මේ සමාජය මොකද්ද, මෙහි රංගනයන් අධ්‍යක්ෂණයන් අපි දැන් ඉස්සල කතා කළා වගේ හොඳ නිර්මාණයන් කියන්නේ මොනවද, නිර්මාණකින් ලැබෙන තෘප්තිය මොකද්ද, රංගනය හුඟක් අත්දැකීම් රාශියක් මට තිබ්බා. මොකද මම පුංචි කාලේ ඉඳන් එන්නේ සහ මගේ පරම්පරාවේ පිටිපස්සෙන් ලැබිච්ච අත්දැකීම් තිබ්බා. ඉතින් අර මං කිය එක යෝගයක මම රඟපෑන් මම මේවට එන්නේ නැහැ කියලා හිටියා වුණාට පසු කාලිනු මම සම්පූර්ණයෙන්ම මේවැ හිටපු නිසා අත්දැකීම් ගොඩක් තිබ්බා. ඉතින් අත්දැකීම් නුත් ගොඩක් තිබ්බ නිසා නිලියක් විදිහට බිරිඳක් විදිහට අත්දැකීම් රාශියක් තියෙන ගැහණියක් විදිහට මට ඔහුගේ නිෂ්පාදනයන් වලට පසුබිමේ ඉඳලා උදව් කරන්න හරිම පහසුනේ. ඒ කියන්නේ බොහොම හොඳටම අවබෝධයක් ලැබ ඇතිව වැඩ කරන්න පුළුවන් වුණා. දමිත පුසක මහත්මිය ඔබ ගොඩක් වෙලාවට ඔබේ මව පිළිබඳ බොහොම ගෞරවයෙන් ආතරෙන් කතා බහ කරනවා. ජීවිතයේ හැවණැල්ලක් වුණ හැටි ඔබේ ජීවිතයට, කලා ලෝකයට, පෞද්ගලික ජීවිතයට. ඇත්තටම හැබැයි දැන් එක දරුවෙක්ට අම්ම කෙනෙක් වෙනවට වඩා දරුවන් රාශියකට අම්ම කෙනෙක් වෙලා ඔවුන්ට ජීවිතේ ජය ගන්න, මේ සිනමාවේ චරිත නිරූපණය කරන්න, ජීවිතේ ජයග්‍රහණය කරන්න ඔබ මනා පිටුහලක් සපයමින් ඉන්නවා. මේ දවස්වල ඒක ඉතාමත් හොඳ කාර්යයක්. අපි ඒ ගැනත් පොඩ්ඩක් මතක් කරමු. ඔබේ ඇකඩමිය පිළිබඳ ඔබ රංගන පාසලක් ආරම්භ කරලා තියෙනවා. දරුවන් ගොඩ දෙනෙක්ට ගුරුහරුකම් ලබා දෙනවා. දරුවෝ ගොඩ දෙනෙක් හරිම ගෞරවයෙන් ඔබ ගැන තබපු සටහන් ඔය සමාජාලා මාධ්‍ය වෙබ්බඩ වෙලත් අපි ගොඩක් වෙලාවට දැක්කා. අපිට සතුටුයි ඒ ගැන කතා කරන්නපත් එක්ක. ඔව්. අම්මා ගැන මතක් කරමු සමයි. ඒක වචනකින් ඈ ගන්න කියන්නේ මගේ පූර්වදර්ශයේ මගේ අම්මා. ඉතින් ඇගෙන් තමයි මම ජීවිතේ ගොඩක් දේවල් දැනගන්නේ. අද මම මේ තැනට එනවා නම් ඇගේ පූර්වදර්ශයෙන් තමයි මම අද මෙතන ඉන්නේ. ඉතින් ඒකම මේ මගේ දරුවන් ගැන කතා කළාම මට මතක් වෙන්නේ මොකද ඇත්තටම ඔවුන් තමයි මාව සොයාගෙන. ඒ කියන්නේ මම වෙස්ට් ජර්මන්, ඊස්ට් ජර්මන්, පින්ලන්තේ වගේ වැඩමුළු කරලා තිබ්බා. ඒක මන ඇත්තටම මට එහෙම දෙන්න ඕනේ කියන හැඟීම එහෙම තිබ්බේ නැහැ. කවුරුත් මගේ ඔළුවට දාලා තිබ්බෙත් නැහැ. ඉතින් දරුවන් දෙන්නෙක් තමයි මාව හොයාගෙන ඇවිල්ලා ඇහුවේ මෙහෙම දෙයක් කරන්න බැරිද කියලා. ඉතින් මට උදේට මතක් වුණා මං ඉගෙනගෙන තියෙනවානේ මේ වෙනත් රටවලින් සහ මගේ මේ ජීවිතේ ලැබපු අත්දැකීම් අධ්‍යක්ෂකවරුන් යටතේ විශේෂයෙන් වේදිකාවේ මං සෑහෙන කාලයක් හිටියා. මම වැඩිපුරම කරලා තියෙන වේදිකා නාට්‍ය මම හිතන්නේ සිනමාවටත් වඩා. ඉතින් මං කිව්වා මෙහෙමයි මම මේක ප්‍රසිද්ධ කරන්න එපා. මොකද මේක මට කොහොමද කියන එක අත්දැකීම නිසා අපි කරලා බලමු කියලා. කොහොමත් මගේ පළවෙනි අරමුණ තිබ්බ ගුරුවරියක් වෙන්න. ඉතින් ඒකත් එක්ක පස්සේ මේක මම පටන් ගත්තා 2014. මටම තේරුණා ඊට පස්සේ මම ඉගෙන ගත්ත දේවල් මම නැවත නැවත මතක් කරමින් ඒවා ගැන පුහුණු වීම කරමින් මම 2014 දරුවන්ට මගේ අත්දැකීම් ඔවුන්ට දෙන ගමන් තමයි මම වැඩ පටන් ගත්තේ. ඊට පස්සේ මට දැනුණා මං ආස ගුරු වෘත්තියට මං හරි කැමතියි. ඉතින් හැමෝම කියන ගත මට දන්නවා මට දෙන්න පුළුවන් මම කිසිම ගුරු මුෂ්ටියක් තියාගන්න නැතුව මොනවද මේකේ තියෙන ටෙක්නික්ස්, මේ රංගනයේදී කොහොමද මේ ටයිමින් ගන්නෙ, කොහොමද මේ හැඟීම ගන්නෙ, කොහොමද අපේ මේ ශරීරය අපි පාවිච්චි කරන්නේ කොහොමද කියන දේවල් සහ මේ දැනුත් ලැබපු මේ මෑතක ලැබෙන අත්දැකීමුත් එක්ක තමයි මම පටන් ගත්තේ. ඉතින් මේ වෙනකොට දැන් අවුරුදු 5ක් වෙනවා මේ අවුරුද්දට මම පන්තිය පටන් අරගෙන. මේ අලුත් අවුරුද්දේ මම අලුතෙන් ළමයි ගොඩක් බඳව ගන්නවා මේ දවස්වල. ඔවුන්ට මං හිතන්නේ දැන් මට මොකක් හරි චරිතයක් ලැබුණ නැත්තම් එහෙම නැත්තම් මං ආස කරන කෙනෙක් එක්ක වැඩක් කරන්න හම්බුනේ නැත්තම් ඇත්තටම කොයිතරම් අපි මෙච්චර දේවල් ලැබලත් අපිට දුකක් හිතෙනවානේ. අපිට හොඳ චරිතයක් ලැබුණ නැහනේ. මට දැන් මේ වගේ චරිතයක් කරන්න පුළුවන්. ඉතින් මම මේ අලුත් පරපුරේ හරියට දැක්ක කතා බහ කළා මං ඔවුන් එක්ක. ඒකයි මං කිය උම්මාව හොයාගෙනගලින් නිසා මං ඔවුන් එක්ක කතා කළා. ඔවුන්ට චරිතයක් කිරීම තියා මේකට අවතීර්ණ වෙන්නේ කොහොමද කියලාවත් මාර්ග නැතුව තිබ්බේ.
ඒකෙන් වේදික නාට්‍යක අපේ වෙලා තියෙන අපේ සංස්කෘතිය ගන්නෝ පිරිමි ළමයින අපි කියන කට්ට කහගෙන එනවා කියලා. නමුත් ගැහැණු ළමයිට එන්න එහෙම ක්‍රමවේදයන් හරි අඩුයි. ඉතින් මං හිතුවා මගේ පන්ති ආරාහය එම කරලා මට පුළුවන් විදිහට මම දන්න අධ්‍යක්ෂකවරුන්ට ඔවුන්ව හඳුන්වා දීලා නිකන් නෙමෙයි හඳුන්වා දෙන්නේ ඔවුන්ගේ දක්ෂතාවයක් ඇතිව. ජීවිතයේ මේ සිනමාවට අවතීර්ණ වීම සහ මේ චරිත නිරූපණය කරද්දී හරියටම මේ චරිත නිරූපණය කරන්න නම් සමාජයේ තියෙන චරිත යම්කිසි ඇගීමක් සහ උන් පිළිබඳ අධ්‍යයනයක් කරන්න ඕනේ කියලත් මම හිතන්නේ බොහෝ දෙනෙක් කියලා තියෙනවා මේ සිනමාවේ බොහෝ සිනමාවේදීන් වෙන්න පුළුවන්. දැන් ඔබ කාන්තාවක් හැටියට දැන් බොහෝ දෙනෙක් අපි බලාගෙන ඉන්නවා. ජීවිතේ ලැබුණු අභියෝග වෙන්න පුළුවන් නැත්නම් අපි සමාජයක් එක කටයුතු කරන වටේ පිටේ මිනිස්සු ඉන්නවා හැම දෙනාම ඉන්නවා ඔවුන් හැම දෙනා එක්කම අපිට සහයෝගයෙන් කතා බහ කරන්න වෙනවා විවිධ අදහස් තියෙන උදවිය ඉන්නවා මේ අපිව බලාගෙන ඉන්න උදවියත් බොහෝ කාන්තාවන් මේ වෙලාව අපිව ගෙදර ඉඳන් බලාගෙන ඉන්නවා. ජීවිතේ ඔබ මේ ආපු ගමන් මඟ දිහා හැරලා බලද්දී ඔබේ ලබාගත්තු අත්දැකීම් ආශ්‍රයෙන් අපිට ඔවුන්ට කියන්නට යමක් අනිවාර්යෙන් ඇති ඔබට. කාන්තාවන් හිට බොහෝ දෙනෙක් ඔවුන් තමන්ගේ විවිධාකාරය තමන් හිටපු සාමාන්‍ය පරිසරයෙන් අත්මිදෙනවා විවාහයකට නොතුනහම ඉන්න අනතුරු අම්බෙන් අභියෝගත් එක්ක ඔබට මොනවද ඔවුන්ට කියන්නේ? දැන් ඔබ අන්තිමට කියපු වාක්‍යෙම ගන්න දැන් මම හිටපු පරිසරයේ මගේ විවාහය වෙනස් වුණේ නෑ ඒ දෙයිමයි ඒත් අභියෝග තියෙනවා. ඒ කියන්නේ අපි එම වෘත්තියෙම හිටියා වුණත් අභියෝග තියෙනවා විශේෂයෙන් සමාජාත්මක කලා ලෝකේ සමාජය. ඉතින් කලා සමාජයට එහා ගිය අපි සාමාන්‍ය සමාජයට ගියාම අභියෝගයන් වැඩි. නොදන්න විවාහ ජීවිතයට ඇතුළු වුණාම අභියෝගයන් වැඩි. ඉතින් ඒකෙදි මට මේ ලැබුණ අත්දැකීම මං කියන්නේ මම සර්ව සම්පූර්ණම නෑ නෑ මම කිසිම ප්‍රශ්න නැතුව මේ ජීවිතය ගෙනාවා කියලා. එහෙම වෙන්නේ නෑ කවදාකවත්. කිසිම කෙනෙක්ට වෙන්නේ නෑ. ඒ කියන්නේ අපි අතර මේ අපි වචනෙට කියන් තුනොදකින් කියාගත්තේ නැහැ කියන වචනය කිව්වොත් එහෙම වෙන්නේ නෑ. එහෙම වෙන්න බෑ ඇත්තටම කිව්වොත්. හැබැයි ජීවිතේ අත්දැකීම් කියන දේ අවශ්‍යයි. පුංචි කාලේ දෙමව්පියන්ගේ පසුබිමින් ලැබෙන ඒ අත්දැකීමුත් ඇත්තටම අවශ්‍යයි. උගත්කම අවශ්‍යයි. මම විශේෂයෙන් දැන් කාන්තාව ගැන කියනවාගේ මම රංගනේට එන ළමයිටත් කියන්නේ උසස් පෙළවත් හදාරලා මේකට එන්න. මොකද මේ අත්දැකීම නැතුව බුද්ධිය නැතුව මේ සමාජයේ තේරුම් ගන්න හරි අමාරුයි. ඉතින් අපි හැමතිස්සෙම උත්සාහ කරන්න ඕනේ මගේ උත්සාහය තිබ්බ හැමතිස්සෙම සමබර වෙන්න. කියන්නේ අපි කතා කළොත් මධ්‍යම ප්‍රතිපදාවේ හිටියොත් බොහෝ වෙලාවට සමබර කරන්න පුළුවන්. නමුත් ඉතින් ජීවිතේ දෙපැත්තෙන්ම කැපකිරීම කරන්න වෙනවා. එහෙම අවස්ථාවක් වෙනවා. ඉතින් එහෙම අවස්ථාවක් ආවම කවුද කැප කරන්නේ මන්ද කැප කරන්නේ එයාද කැප කරන්නේ කියන එක පෞද්ගලික ජීවිතයේදී පෞල් ජීවිතයේදී හරි අමාරු. ඉතින් කවුරු හරි කැප කරන්නේ නැහැ. ඒක කවුරු හරි ඉදිරියට එන්නේ නැහැ. හැබැයි ඒක සමබර නැති වෙන්නේ එක පැත්තක් විතරක් කැප කරගෙන ගියොත් තමයි සමබර නැති වෙන්නේ. දෙපැත්තම සමබර වෙන්න ඕනේ. අනිත් පැත්තෙනුත් කැප කිරීම තියෙනුනේ. ඉතින් ඒක එහෙම විග්‍රහ කරන්න හරි අමාරුයි. ඉතින් පුළුවන් තරම් මගේ ජීවිතේ මම හදාගත්තේ මධ්‍යස්ථව ගෙනියන්න. මධ්‍යස්ථව ගෙනියන තරමට ඒක අමාරුයි මධ්‍යස්ථව ගෙනියන්නත්. හැබැයි ජීවිතේ ඉදිරියට ගෙනියන්න පුළුවන්. මොකද නැත හිතුවක්කාර වෙලා නැහැ මම මේකෙම ඉන්නවා කියන එකෙන් ගියත් සමහරලාට වර්ධින්නත් පුළුවන් හරියන්නත් පුළුවන්. එහෙම නැත්නම් මම මේක ඉන්නේ කියලා මම පසුබෑවොත් එතකොට කෙනෙක් නැහැ ඇත්තටම සමාජේ නැහැ. මොකද අම්මා කියන විවාහ ජීවිතේදීත් කාන්තාව කෙනෙක් කෙනා ලොකු චරිතයක් නිරූපණය කරනවා. ඉතින් දරුවන්ව හොඳට ගෙනියන්න නම් ඈ පිටිපස්සට ගිහිලත් බෑ. හැබැයි හිතුවක්කාර තීරණ අරගෙනත් බෑ. ඒකයි මම කිව්වේ සමබර වෙන්න ඕනේ කියලා. ජීවිතේ පුංචි කාලේ හැරි කමන්න තරුණක අවදියේ නැත්නම් වර්තමානයේ වෙන්න පුළුවන්. තමන් හරියට සතුටු වුණා. මට මේ දවස් හරියට මතකයි මගේ ජීවිතේ මම සතුටු වෙච්ච දවසක් කියලා උඹට ගොඩක් දවස් ඇති. අපි කැමති එහෙම විශේෂයක් මතක් කරනවා. ඇත්තටම ඒ අවස්ථාවන් ගොඩාක් තියෙනවා. ඒ කියන්නේ පාසල් ජීවිතේ කියන්නේ දැන් මතක් කළත් එහෙමයි. දැන් කලා ජීවිතේ දිහා පව හැරලා බැලුවාම ඇත්තටම ලොකු විශාල සතුටක් එනවා. ඒ කියන්නේ මං කිය සිනමায় මං ගොඩක් චරිත කරලා නැහැ. හැබැයි මේ චරිත දැන් දිහා බලනකොට මං ඒක හොඳින් කරලා තියෙනවා නේද කියලා සන්තෝෂයක් එනවා. ඊට පස්සේ ගොඩක් සතුටු වෙච්ච දෙයක් තමයි මගේ අයියාගේ දියණිය ගැන මං කියන්න ඕනේ. මන්ට දියණියක් ඉන්නවා අය සඳුනි ෆන්සේක. ඇට පුංචි ආබාධයක් තියෙනවා. ශ්‍රව්‍ය ආබාධිත ආබාධයක්. ඇය වෙනුවෙන් මම අවුරුදු ගණනාවක් දලුගම තියෙන ඇගේ පාසලට ගිහලා මං සේවය කළා. ඉතින් ඒකෙදි මොකද මට ඒක හිතුනේ මගේ රංගනේ අපි කරන කටහඬ පුහුණුවම සහ මේ හැංගීම් එළියට දැමීමට කටහඬ පුහුණුවලා කටහඬ එළියට දානකම තමයි ඒ පාසලේ තිබ්බ මෙතඩ් එක. ඉතින් මං කල්පනා කළා ඇයි මම මේ මෙතඩ් එක මේ දරුවන්ට දෙන්නේ නැත්තේ? මම අපේ රංගනයට අපි කරන දේවල්ම තමයි තියෙන්නේ. ඉතින් ඒ අවුරුදු ගණනාව නම් මං විශාල සතුටක් ලැබුවා. මගේ දුව නිසා නෙමෙයි, දැන් ළමයි 100 ගාණක් ඉන්නවා. විශාල සතුටක් ලැබුවා. ඒ සතුට
මං කියන එක එක දවසක් දෙකක් නෙමෙයි මං ඊට පස්සේ ඔවුන්ව ප්‍රසිද්ධ වේදිකාවට ගෙනාවා ප්‍රසිද්ධ වේදිකාවට ගෙනාවා ළමා රාජ්‍ය නාට්‍යවලට මං ඔවුන්ව ඉදිරිපත් කළා සමහරුන්ට හොයාගන්න බැරි වුණා ඔවුන් මේ කතා කර නැද්ද ඇහෙන අයද නැද්ද කියලා මොකද ඔවුන් අර ඉයරි නේඩ්ස් දාලා තිනු අපි ඒවා ගලවලත් ඔවුන් උත්සාහයක් දරලා බැලුවා ප්‍රසිද්ධ වේදිකාවේදී ඉතින් ඒක මතක් වෙනකොටත් ඇත්තටම හරිම සන්තෝෂයි මං හිතන්නේ ලොකුවටම සන්තෝෂෙන්න පුළුවන් එකයි මොකද මං ඇත්තට මේ අගෝස්තු වල එහෙම ඇහෙන්නේ නැති ශ්‍රවණ නුණ දරුවන්ට නොමිලේ වැඩමුළුවක් කරනවා කියලා මේ මොහොතෙත් මම ප්ලෑන් කරමින් ඉන්නවා. ඇයි ඔබේ කපාපු පළුව කියලා සමහරු කියනවා ඇයගේ ඡායාරූප දකිති. ඔබ අය හරිම සමානයි. ගක් ඇහන මගේ දුවද කියලා. ඒ කියන්නේ මගේම දුවද කියලා. ඉතින් මං කියනවා ඇයි මගේම දුව තමයි. ජීවිතේ ගොඩක් වෙලාවට දැන් සමහරු ඉන්නවා මේ අපි ලද දේ පිළිබඳව අපි හිතන්නේ නැතුව අපිට නොලැබුණු දේ ගැන පසුතැවීමකින් කටයුතු කරන උදවිය. සමහරලාවට දැන් ඔබ ඔය කතා කරපු කාරණේ ඒ වගේ දේනියක් හෝ පුතේකෝ ඉන්නවා නම් සමහරලාවට නිවසේ කට්ටියත් මූණ ඉල්ලගෙන ඉන්නවාද සතුටක් නැතුව දුකින් ඉන්නවාද කියන කාරණේ. ඔබට ඔවුන්ට කියන්නේ යම් පණිවිඩයක් ඇති. ජීවිතයක් දිනන්න මේ අපිට සර්ව සම්පූර්ණ විය යුතු නැහැ. අපිට තියෙන දේ තුලින් ලෝකේ ජයග්‍රහණය කරපු දිනපු බොහෝ දෙනෙක් ඉන්නවා ලෝකේ අපි දකින. අපි කැමති ඔවුන් වෙනුවෙන් ඔබ කතා කරනවා. ඔව් ඒ කියන්නේ දැන් මම වුණත් සමහරට මට ඉෂ්ට කරගන්න බැරි හීනයක් මේ මොහොතෙත් තියෙනවානේ චුට්ටක් එක මතක් වෙනකොට පොඩි දුකක් තියෙනවා. අනේ මට ඒක තාම බැරි වුණානේ කරගන්න කියලා. ඒක කරන්න පුළුවන්ද කියලා මම උත්සාහයකුත් යොදලා බලනවා. එහෙම ඉතින් අපිට 100%ම හැමදේම ලැබෙන්නෙත් නැහැ. හැමදේම සාර්ථක වෙන්නෙත් නැහැ. හැබැයි එක මොහොතක ජීවිතේදී හැරිලා බැලුවාම ජීවිත කරපු ගොඩාක් දේවල් තියෙනවා. විශේෂයෙන්ම මම කිව්වේ ඒකයි දැන් මගේ පන්තියට එන ළමයිට ශ්‍රවණ ආබාධිතෙන් මේ අනිත් ආබාධයෙන් තියෙන අයගේ තියෙන පවුල්වල තියෙන ප්‍රශ්නය තමයි ඔවුන්ව ඉදිරියට දාන්නේ. ඉතින් මම එදා ඉඳන් මිල්ලා හිටින් ඔවුන්ව ඉදිරියට දාන්න ඉදිරියට ගේන මොකද ඔවුනොත් අපි වගේ මනුෂ කොට්ටාසය පුංචි ආබාධයක් විතරයි තියෙන්නේ. ඒ වගේම තමයි මං කියන්නේ දැන් පන්තිය ළමයිටත් මම හැමතිස්සෙම කියන්නේ දක්ෂතාවය පෙන්වන්න ඉදිරියට එන්න ඕනේ. මගේ වැඩමුළු වලින් කරන්නේ රංගනය විතරම නෙමෙයි. කියන්නේ කොහොමද මේ gedara තියෙන ප්‍රශ්න ව්‍යාපාරවල තියෙන ප්‍රශ්න රැකියාවේ තියෙන ප්‍රශ්න එතු කොහොමද අපි ඉදිරිපත් වෙන්නේ සබකෝලේ නැතුව. නමුත් මේ ආත්ම ශක්තිය හදාගන්නේ කොහොමද? මොකද මම ඇත්තටම පුංචි භාවනා වැඩසටහනකුත් කරනවා. ඉතින් ඒවෙන් කොහොමද කාන්තාවක් විතර නෙමෙයි මම හිතන්නේ පිරිමි කෙනෙක් වුණත් කොහොමද පසුබාහ නැතුව කොහොමද ඉදිරියට එන්නේ? ඉතින් රංගනය කියන්නේ ඒකට හොඳම අත්දැකීම. නමුත් හැමෝට මේ අත්දැකීම නැහැ. හැබැයි කොහොමද වෙන්නේ? ඉතින් අර දරුවන්ගේ අම්මලාගේ මං ඉල්ලා හිටින්නේ ඔවුන් ඉදිරියට දාන්න ඔවුන් ගැන හොඳට හොයන්න මොකක් හරි එක දක්ෂතාවයක් ඔවුන් තුල තියෙනවා. රංගනයේ සිසුවන්ට රංගනය ගැන දක්ෂතාවය තියෙනා වගේ ඔවුන්ටත් යම්කිසි දක්ෂතාවයක් තියෙනවා. දැන් මගේ දුව චිත්‍රවලින් තමයි හුඟක් දක්ෂ උනේ. අදටත් ඇයව රංගපාන්න ඉල්ලනවා. නමුත් ඇගේ කතනේ තියෙන අපහසුතාවය නිසා රංගපාන්න බෑ. ඒ වගේ මොනවා හෝ අපි ඉපදෙනකොටම අපි තුල කලාකරුවෙක් ඉන්නවා. ඒක හුඟක් රුසියානු අධ්‍යක්ෂකරෙක් මට අද ඔහුගේ නම මතක නැහැ කියලා තියෙනවා. සෑම මිනිසෙක් තුළම සෞන්දර්යවේදීක් ඉන්නවා කියලා. ඉතින් මේ සෞන්දර්ය රංගනේ විතරක් නෙමෙයි චිත්‍රද පිළිමයක් අඹන්නද නැත්නම් අහක දානේවෙන් හදන දෙයක්ද කියන දේ හොයාගන්න වෙනවා. දරුවෙක්ව අපි අනිවාර්යයෙන්ම ඇනලයිස් කරන්න වෙනවා. ඔහු කවුද? මොකද විවිධයි. අපි තරුණ පරම්පරාව ගමු. ඒත් එහෙමයි. මම තරුණ තරුණියන්ට උගන්වනකොට එකම පාඩම එකම විදිහට කියලා දීලා බෑ. ඉස්කෝලේ අර විනාඩි 45 වගේ බෑ. පොතේ පාඩම වගේ බෑ. එක එක්කෙනා විවිධයි. 50ක් ගත්තොත් 50 දෙනා විවිධයි. ඒ වගේම තමයි දරුවනොත් මෙන්න මේ විවිධත්වය තේරුම් ගත්තොත් රංගපාන්නත් හරිම ලේසි පහසුයි. සමාජය මොකද්ද කියලා තේරුම් ගන්න ඕනේ. සමාජයේ හැම අත්දැකීමක්ම නැහැ. ඒක නිසා තමයි අපි චිත්‍රපටි බලන්න කියන්නේ, වේදිකා නාට්‍ය බලන්න කියන්නේ, පොත්පත් කියවන්න කියන්නේ. ඒක. ඉතින් බලනකොට අපේ ජීවිතයේ දිහා අන්තිමට එතනට ආවත් මේකම තමයි. අපි ගොඩක් වෙලාවට මේ අපේ දැන් වර්තමාන රංගන ශිල්පීන් සහ ශිල්පිනියන්ගේ කුසලතා දකිනවා. ඔබේ සහෝදරිය ගැන කතා කරොත් ඔබ ඇතුළු ඔබේ පවුලේ බොහෝ දෙනෙක් මේ කලාවට සම්බන්ධයි. ඔබේ සහෝදරිය මාලිනී ෆොන්සේකා අපි ශ්‍රී ලංකාවේ හෙළ සිනමාවේ නිලි රජින කියන විරුදාවලියෙන් තමයි අපි හඳුන්වන්නේ. දැන් නිලි රජින. දැන් වර්තමානයේ ඉන්න කට්ටිය ගැන කතා කරොත් බොහෝ දෙනෙක් ඔබේ මිතුරියන් වෙන්න පුළුවන් දියණියන් ඇත්තටම වර්තමානයේ ඉන්නේ මේ ඔබ හිතන්නේ කවුද? මම මේ දැන් මෙහෙම ප්‍රශ්නයක් අහන්නම්කෝ. ඔබ හිතන්නේ ශ්‍රී ලංකාවේ අනාගත නිලි රජින කියන තැනට යන්න පුළුවන් නිලියෝ අතරින් ඔබ දකින විශේෂ දක්ෂතා තියෙන උදවිය කවුරු හැටියට ඔබ හිතන්නේ? දැන් මෙහෙමයි. දැන් මාලියක්කට නිලි රජින කියන නාමය දුන්නේ මම නෙමෙයි. සමාජයේ දුන්නේ. ඒ වගේ මට කියන්න බෑ. මගේ මිතුරියන් ඉන්නවා, අලුතෙන් එන දරුවෝ ඉන්නවා. මෙහෙම මට ඒ නාමය දෙන්න බෑ මට.
මට ඒකට සුදුසුකමක් නැහැ. මොකද මං සමහර නළු නිලියන්ගේ රංගනය මම සමහර ඒවා දැකලා නැහැ. සමහර ඒවා දැකලා තියෙනවා. ඒ නිසා මට ඒ නාමය දෙන්න බෑ ඔවුන්ට. ඒක සමාජය තුලින් තමයි එන්න ඕනේ. ඒ සමාජය තුලින් ඒක එන්න හැබැයි තින් ඇගේ දක්ෂතාවය හරි ඔහුගේ දක්ෂතාවය මොකද නළුවන් අතර රජවරුත් ඉන්න පුළුවන්නේ. එතකොට ඔවුන්ගේ දක්ෂතාවය හරහා තමයි සමාජය ඔවුන් ගැන කතා කරන්නේ. මොකද අපි කලාකරුවෝ කියන්නේම හැමතිස්සෙම නිරන්තරයෙන්ම අපි ගැන කතා කරනවානේ. අපි ගැන අවධානයෙන් ඉන්නේ. අපි හැරුණත් දන්නවා. අපි හැරුණත් සමහරට වැරදි වෙන්නත් පුළුවන්. ඒ නිසා බොහොම අර නිකන් අර දැලිපිහි උඩ යනවා වගේ තමයි මේක රැකගන්නත් ඕනේ. අපිට පුංචි මිනිස්සු විදිහට පොඩි වරදක් සමහරලාට කරන්නත් බැරි වෙන දේවල් තියෙනවා. ඒ තරමට රසිකව අපි දිහා බලන් ඉන්න ඒ අපිට ආදරය නිසා. මොකද ඒක හැමෝටම ලැබෙන්නේ. ඉතින් එහෙමනම් දක්ෂ තැනකට එන්න මං කියන්නේ නී රජින කියන නාමයම අවශ්‍ය නැහැ. මොකද මාලනියක්කගෙන් පස්සේ ඉන්න සියලුම නළු නිලියෝ දිහා දැක්කහම මම ගොඩක් ආදරය කරන නළු නිලියන් ඉන්නවා. අපි ස්වර්ණමල්ල ආරච්චිගේ ගම විනජයකුඩිය ගම උන් තාම දක්ෂ නළු නිලියන්. ඉතින් ඒ වගේ අද සමාජයේ ඉන්න අයත් ඉදිරියට එන ළමයිනුත් දක්ෂතාවයේ ඉදිරියට ගෙනියන්න ජනප්‍රියත්වය අවශ්‍යයි නෑ කියන්නේ. දැන් අපි මේ මේ ප්‍රෝග්‍රෑම් එක හරහත් අපිට ජනප්‍රියත්වය ලැබෙනවා ඇත්තෙන්ම. ඒතර අපිට ටෙලිවිෂන් එක, පත්තරය, රේඩියෝ හැම එකක්ම අවශ්‍යයි. හැබැයි ඒකත් එක්ක දක්ෂතාවය නැති වුණොත් ඉදිරියට යන්න බැහැ. ඒ නිසා ඒක වැඩි දියුණු කරගන්න. ඕනම දෙයක් පිළිබඳව හැදෑරීම අතිශය වැදගත්. ඒ තුලින් තමයි ජනතාව තමන්ගේ සම්මානය කලාකරුවන් කලාකාරිනියන්ට ලබා දෙන්නේ. අපේ හදවතේ අපේ සම්මානය නම් ඔබ හිමි කරගෙන තියෙන්නේ දමයන්ති ෆොන්සේකා ආදරණීය කලාකාරිනිය හැටියට. අද අපිට බොහොම සුන්දර හොර අපේ සුන්දර වෙලාවක් අපිට ගත කරන්න ඔබ හසමගින් හැකියාව ලැබුණා. අපි බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා ඔබතුමියට අප හසමගින් ඉතුරුනාට. ඒ වගේම ඔබ කරන්නා වූ සියලු සත්කාරයන් විශේෂයෙන්ම ඔබ මේ මතු පරපුරට ලබා දෙන්නා වූ දැනුම දායාදයන් ඉතාමත් වැදගත් වෙනවා. ඔවුන් හැමදෙනාම ආදරණීය මවක් හැටියට ඔබට සලකනවා සහ ඔබට ගෞරව කරනවා. අපිත් ඒ ගෞරවය ඔබට ලබා දෙනවා නිරන්තරයෙන්. බෙහෙවින් ස්තුති. අපි ආයි බොහෝ වේවා කියලා ඔබට ප්‍රාර්ථනා කරනවා. ආයි බොවන් කියලා අපේ විශේෂාංගේ. අද දමයන්ති ෆොන්සේකා අපේ විඳිනි උදෑසන හැඩ වැඩ කරන්නට පැමිණියේ. ඇයගේ නිර්මාණයන් නැවත නැවතත් බලන්නට අපිව දැන් පොඩි අවස්ථාවක් අපිට දැන් නැවතත් මං හිතන්නේ අපිට මතක් කරනවා ඇයව නරඹන්න කියලා. අපි හිරු ටීවී විඳිනි උදෑසනින් මේ ආකාරයෙන් සමුගෙන යන්නයි මේ කාල වේලාව අපිට ලැබිලා තියෙන්නේ. අපි සූදානම් ඔබට තවත් බොහොම සුන්දර දේවල් තිළිණ කරන විඳිනි උදෑසනේ මේ සියල්ල සමගින් රැඳෙන්න අපි ඔබට ආරාධනා කරනවා. ආයිබෝවන්. අයිබෝවන් සුබදෑසනක්. සුන්දරත්වය විඳින්න කැමති ඔබව අපි ගොඩක් ආදරයෙන් පිළිගන්නවා සුරූපී විශේෂාංගයට. වර්තමානයේ වෙනකොට රූපලාවන්‍ය කටයුතු ගැන අපි කතා කරනකොට මේකප් ගැන විතරක් නෙමෙයි. දැන් තරුණ පරපුරුණත් වැඩිහිටි පරපුරුණත් තරුණ වෙන්නේ කොහොමද කියලා තව තවත් ඊයේ හිටියට වඩා අද ලස්සනට ඉන්නේ කොහොමද කියලා අපි කල්පනා කරන්න. ඉතින් ඒ ගැන කල්පනා කරන ඔබ වෙනුවෙන්ම ඩ්‍රීම් රොන් ආයතන හැමතිස්සෙම අප කැප වෙලා ඉන්නවා. ඉතින් අද දවසේ අපි කතා බහ කරන්නේ 5 minutes black කෙනා සම්බන්ධයෙන්. ඉතින් ඒ කතා බහ කරන්නත් අද මේ මැදිරියට අපි ගොඩක් ආදරයෙන් කැඳවාගත්ත ඔබේ ආදරණීය රූපලාවන්‍ය ශිල්පියා කවුද? ප්‍රේමසිරි හේවාවසන් මහත්මයා. ආයුබෝවන් ඔබට සුබදැසන. සුබදැසන. ප්‍රේමසිරි මහත්මයා, ඇත්තටම ඩ්‍රීම් රොන් ආයතන කියන්නේ දේශීයත්වය කියන්නේ නිෂ්පාදනය. බිහි කරන ආයතනය. ඉතින් ඒ ගැන කතා කරනකොට 5 minutes black කෙනා සම්බන්ධයෙන් වෙන්න පොලේ හොඳ ඉල්ලුමක් තියෙනවා. අපි මේ නිෂ්පාදනය ගැන කතා කරමු. ඔව්, ඇත්තටම සංජුලා අපි ගොඩක් ආඩම්බර වෙනවා. ශ්‍රී ලංකාවේ නිෂ්පාදනයක් ලංකාවේ පළවෙනි වතාවට මේ 5 minutes black කෙනා නිෂ්පාදනය කළේ. මම හිතන්නේ ඊට පස්සේ විදේශීය රටවල වලින් නොඑක් දේවල් ලංකාවට එන්න පටන් ගත්තා. නමුත් ශ්‍රී ලාංකීය දේශගුණයට පුද්ගලයාට ගැළපෙන විදිහට ඉතාමත් හොඳින් පරිශ්‍රණ පවත් කළා. ඩ්‍රීම් රොන් ලංකා පෞද්ගලික සමාගමේ පරිශ්‍රණාගාරයේ එහෙම අනුව තමයි මේ නිෂ්පාදනයේ වෙළඳපොළට එන්නේ. ඉතින් මං හිතනවා අද ගොඩාක් අපේ කට්ටිය ගොඩාක් කාර්යබහුලයි. කාන්තාව පිරිමි කවුරු ගතත් විනාඩි 45ක් පැයක් කොණ්ඩේක වර්ණ ගාගෙන ඉන්න කාලයක් හරි අඩුයි. ඉතින් මං හිතනවා එවන් වූ අයට, විශේෂයෙන් කාර්යබහුල අයට විනාඩි 5ක් වගේ පුංචි කාලයක් තුළදී තමන්ගේ කොණ්ඩේ නැවත යථා තත්ත්වයට පත් කරගන්න පුළුවන් නම් වඩා හොඳයි. මොකද මේ කෙස්ගස් ඉදීම නැත්තම් සුදුවීම කියන එක අද අකලට සිදුවෙන වයස් සීමාවක් නැහැ. ඒ වගේම වයසට ගියාම සිදුවෙනවා. ඒකම
හැම කෙනෙක් කැමති තමන්ගේ තරුණ පෙනුම තියාගන්න. විශේෂයෙන් දැන් මේ උත්සව කාලේ මැයි මාසෙ කියන්නේ විවාහමංගල මැයි ජූන් කියන්නේ හැම කෙනෙකුටම විවාහමංගල උත්සවයක් තියෙනවා. ඉතින් කවුරුත් කැමති නැහැ කෙස් ගහේ සුදු ටිකක් පේන්න යන්න. ඉතින් හැමෝම කැමති තමන්ගේ කොණ්ඩේ ස්වාභාවිකත්වයේ ඇතුව යන්න. ඒ නිසා අනිවාර්යයෙන්ම ඉතාමත්ම පහසුවෙන් පාවිච්චි කළ හැකි නිෂ්පාදන තමයි 5 මිනිත් බ්ලැක් කෙනා. ප්‍රේමසිරි මහත්මිය මම ඒ වගේම දැනගන්න කැමතියි අපි මේ නිෂ්පාදනය භාවිතා කරන්නේ හිසකේ සුදු උනාට පස්සේ අපේ හිසකෙස් නැවතත් කළු වර්ණයට පවටපත් කරගන්නට. ඇත්තටම හිසකෙස් සුදු වෙන්න බලපාන හේතු මොනවද? ඔය ගොඩාරියක් හේතු සාධක තියෙනවා. මේ අපි කතා කළොත් එහෙම පළමුවෙන්ම අපි කන බොන කෑම බීම. අද ගොඩාරියක් අපි රසායනික ද්‍රව්‍ය පරිපූර්ණ වෙච්ච තමයි ගොඩාක් කන්නේ. ෂණික ආහාර ද්‍රව්‍ය කනවා. ඉතින් ඒ නිසා අපේ කොණ්ඩේට අවශ්‍ය කරන පෝෂණීය තත්ත්වය ලබා ගන්න හැකියාවක් නැහැ. ඒ වගේම තමයි අපි අනවශ්‍ය ලෙස නිදි මරනවා. අපි සාමාන්‍ය කියනවා පැය 8ක සුවනින්දක් ලබන එක. නමුත් අද ගොඩක් දෙනෙකුට නින්ද නැහැ කාර්ය බහුලත්වයත් එක්ක. ඒ නිසා නින්ද නොමැතිකම. ඒ වගේම වතුර ගොඩාක් බොන්න කියනවා. මොකද දැන් දහඩිය දාන ප්‍රවණතාවය වැඩි, වතුර ටිකක් වැඩියෙන් බොන්න. නමුත් ඒ බොන්නේත් නැහැ සමහර අය. ඒ වගේම මානසික ආතතිය අපි හැමෝටම තියෙනවනේ ඒක. ඉතින් ඒ නිසා ඒ ප්‍රශ්න මේ මෝ ඔක්කොම එක. ඒ වගේම දුම්බීම. දුම්බිව්වත් එකයි දුම්බුණයි ළඟ හිටියත් එකයි මත්පැන් ප්‍රාණය. මේ වගේ හැම දෙයක්ම හේතු සාධක නිසා තමයි අද මේ විශේෂයෙන් තරුණ පරපුරයි වැඩි හිටියෝයි හැකි ඉක්මනීම මේ කොණ්ඩ සුදුවීම පටන් ගන්න හේතු වෙන්නේ. ඉතින් මං හිතනවා ඒකට තමන් අර තමන් කරන රසායනික කෑම අඩු කළා, ස්වාභාවික කෑම බීම, ඒකෙන් දේශීය දේවල් කන්න බොන්න පුළුවන් නම් වඩා හොඳයි. ඒ වගේම හොඳ සුවනින්දක් ලබා ගන්න පුළුවන් නම් හොඳයි. ඒ වගේම හොඳට වතුර බොන්න පුළුවන් නම් හොඳයි. ඒ වගේම මත්පැන් පානය කිරීම, දුම් පානය කිරීම ඒවා මගහැරලා ඉන්න පුළුවන් නම් වඩා හොඳයි. එහෙම වෙනකොට තමන්ගේ ශරීර සෞඛ්‍ය තමන් දන්නේ නැතුව ලස්සන සුන්දර වෙනවා. ඒ නිසා තමයි නමුත් වෙලා තියෙනවා නම් කරන්න දෙයක් නැහැනේ සංජුලා. ඉතින් දැන් අපිට තියෙන්නේ මොකද්ද? අපි මේ ඉක්මනින් මේක යථා තත්ත්වයට පත් කරගන්න තමයි තියෙන්නේ. හරිම ලේසියි මේක කරන්න. ලොකු වැඩක් එහෙම නෙමෙයි තියෙන්නේ. ඒ නිසා හරි ලේසියි කරන්න. අපිට තියෙන්නේ මේක පැකට් එක ඇරියහම පැකට් එක ඇතුලේ පැකට් දෙකක් තියෙනවා. එකක් තියෙන්නේ ක්‍රීම් එක තියෙන, එකක් තියෙනවා පවුඩර් එක, තව කොලියකුත් තියෙනවා. මේක මම හැමතිස්සෙම කියන එකක් තමයි මේක හොඳට කියවන්නේ. මොකද මේකේ තවත් අපිට ඉගෙන ගන්න දේවල් තියෙනවා. අපි කොණ්ඩි හොඳට ෂැම්පු කරලා හොඳට වේලා ගන්නවා. වේලාගෙන ඉවරලා මේක වීදුරු බෝල් එකක හෝ ප්ලාස්ටික් බෝල් එකකට දාගන්න. පවුඩර් එක හිමින් සිටි කපලා දාගන්නවා. ඊළඟට මේ ලික්විඩ් එකත් අපි ක්‍රීම් එකත් ඒකට දාගන්න. දාලා වතුර තේ හැඳි 3ක් විතර දාගන්න. තව ටිකක් දිය කරගන්න වෙනවා. ඉතින්සක ටක් ගාලා කලවම් කරගන්න. ඉක්මනින්ම ගන්න. විනාඩි 5ක් යන්න ඉස්සලා ගන්න ඕනේ. විනාඩියෙන් දෙකෙන් ගන්න. දැන් විශේෂයෙන් අපේ වගේ කොණ්ඩෙකට ඉක්මනින් ගන්න පුළුවන්. විනාඩි 2ක් වගේ කාලය තුල ගානවා. ගාලා විනාඩි 5ක් ඉන්න ඊපස්සේ මොකද කරන්න ඕනේ? විනාඩි 5කට පස්සේ හොඳට සෝදන්නවා. ඔච්චරයි කරන්න තියෙන්නේ. ගත්තා, ගෑවා, හේදුව. බලන්න කොච්චර ලේසිද, කොච්චර පහසුද කියලා. විශේෂයෙන් ස්වාභාවික හේනා පවුඩර් එක ඒක රාශී කරන තමයි මේක නිෂ්පාදනය කළ තින්නේ. මිනිස්සුන්ට කිසිම අහිතකර විදියක් නැහැ. නමුත් අපි දන්නවා කොච්චර ස්වාභාවික කිව්වත් අහිතකර වෙන දේවල් තියෙනවා. තක්කලි ගෙඩියක් කන්න බෑ, අන්නාසි කෑල්ලක් කන්න බෑ. ඒ වගේ දේවල් තියෙනවා. ඒ නිසා එවැනි ආසාදන තියෙන අය මේක ඇලර්ජි ටෙස්ට් එකක් කරලා ගියාවට කමකුත් නැහැ. මොකද තමන්ගේ හිතට හොඳයි. එතකොට කන පිටිපස්සෝ ඇලිමිටේ චුට්ටක් ගාලා බලන්න. ගාලා විනාඩි 5ක් විතර ඉඳලා සෝදා හරින්න බලන්න. පැය 24ක් ඇතුළත කසන ගතිය, පළු දාන ගතියක් කරන ඒ ගන්න හොඳ නැහැ. ඒ නිසා බය වෙන්න එපා. කිසි කෙනෙකුට එහෙම ආසාදන තත්ත්වයන් තියෙනවා නම් ගන්න එපා. ගන්න ඉස්සලා ඇලර්ජි ටෙස්ට් එක කරන්න. එහෙම නැත්නම් කිසිම කෙනෙකුට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔබටත් හැකියාව තියෙනවා 5 minutes black henna නිෂ්පාදනය ගැන දැනගැනීම වගේ මිලදී ගන්න. ඉතින් මම මතක් කරනම් වැඩිදුර තොරතුරු සඳහා දොරකඩ අංක 0714444700 ඒ වගේම 0714444703. ප්‍රේමසිරි මහත්මිය මේ black henna කියන නිෂ්පාදනය 5 minutes black henna කියන මේ නිෂ්පාදනය කාර්ය බහුල ජීවිතයක් ගත කරන කෙනෙකුට බොහොම පහසුයි. ඇත්තටම විනාඩි 5ක් ඇතුළත මේ වෙනස්කම් කරගන්න පුළුවන් නම් තමන් ගොඩක් සතුටු වෙන ඊට අමතරව දැන් ඒකෙන් ගොඩක් තෘප්තිමත් වෙන. ඒ වගේම මතක් කරන්න ඕන කාරණයක් තමයි මම වැඩසටහන ආරම්භෙත් මතක් කරා. ඩ්‍රීම් රෝ ආයතනයේ දේශීයත්වයේ අගයන නිෂ්පාදන පෙළක් බිහි කරපු ආයතනය. ඒ වගේම මට දැනගන්න ලැබුණු කාරණයක් තමයි මේ නිෂ්පාදනයේ ප්‍රථම වරට හඳුන්වා දෙන්නේ ඩ්‍රීම් රෝ ආයතනයේ මගින්. අපි ඒකෙන් ටිකක් කතා කරමු. ඒත් මම කලින් කෝ එක අපි ගොඩාක් ආඩම්බර වෙන්න ඕන. මොකද ශ්‍රී ලාංකීය නිෂ්පාදන ආයතනයක් තම රටේම තමන්ගේ රටට අවශ්‍ය කරන නිෂ්පාදන බිහි කිරීම පිළිබඳ. ඒ නිසා ඩ්‍රීම් රෝ ආයතනයේ සියලු දෙනාට අපි ගෞරව කරන්න අවශ්‍ය රූපලාවණ ශිල්පින් ශිල්පිනියන් විදිහට. හැබැයි ඒ ආඩම්බරයේ ගෞරවයත් එක්කම අද ව්‍යාජ දේවල් වෙළඳපොළට ඇවිල්ලා තියෙනවා. ඒකත් කියනවා ඉතාමත්ම කනගාටු වෙන්නේ. ඒ නිසා සමහර විට ඒවැ නිෂ්පාදිත දිනයක් නැහැ. ඒ වගේම කල්ලිකුත් වෙන දිනයක් නැහැ. කාටද මෙහි ලංකාවේ කතා කරන්න කියලා දුරකථන අංකයක් නැහැ. අපි එහෙම නෙමෙයි මේ ඩ්‍රීම් රූම් ලංකාවේ එකේ මේ 5 මිනිට් බ්ලැක් එනා ඕනම වෙලාවක පැය 24 පුරාම අපේ දුරකථන අංක වලට කතා කරන්න පුළුවන්. ඒක තමයි විශේෂත්වය. ඒ වගේම පැය 24 පුරාම අපේ පරිශනාගාරයේ මේ පිළිබඳ හැමදාම පරිශන පැවැත්වෙනවාම. ඒ නිසා කිසිම ආකාරයක අවිශ්වාසයක් තියාගන්න
තියාගන්න පිතාමත් විශ්වාසනීයත්වයකින් කියන්නේ තමන්ගේ කොණ්ඩේ ලස්සනට සුන්දරව තියාගන්න පැහැපත් කොණ්ඩයක් බවට පරිවර්තනය කරගන්න ඒ විතරක් නෙමෙයි තරුණ ෆෙනුම ඇති කරගන්න අපිට 5 මිනිට් බ්ලැක් කෙන එක පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. බොරු කියන්නේ මගේ ජීවිතෙත් මම පාවිච්චි කරන්නේ 5 මිනිට් බ්ලැක් කෙන එක. මොකද මට මම ගොඩාක් කාර්ය බහුලයි. ඒ කාර්ය බහුලත්වෙත් එක්ක මම විනාඩි 5ක් වගේ පුංචි කාලයක් තමයි ගත කරන්නේ. ඉතින් මම හිතනවා මට ඒක හරි සෑහැල්ලුයි ලේසි කිසිම ආසාදන තත්වයක් නැහැ. ඊටත් වඩා සංජුල හැමට උනා ගැනීමේ වෙලාවක් නැහැ. විනාඩි 5යි තියෙන්නේ. ඒක ගොඩක් නිකන් හිතන්න බලන්න. අපි විනාඩි 45ක් විතර කාලය එකක් වර්ණයක් ගාලා තියෙනකොට ඒක හැමට උනා ගන්න ශක්තියක් ඇති වෙන්න පුළුවන්. නමුත් විනාඩි 5ක් වයි පුංචි කාලයක් තුළ හැමට උනා ගන්න විදිහක් නැහැ. ඒ නිසා ඉක්මනින්ම අපි සෝදලා ඉවත් කරන විනාඩි 5ක් වගේ කාලේ. ඒ නිසා කිසිදු දෙයකට බියක් සැකන් නැතුව පාවිච්චි කරන්න පුළුවන්කමක් තියෙනවා. ඒ වගේම ප්‍රේමසිරි මහත්මයා දැන් අපි මේ නිෂ්පාදනයේ අන්තර්ගතය ගැන කතා කරා. මේ භාවිතය ගැන කතා කරා. සමහර කොදුවියට අර ඔබ කලින් සඳහන් කරා වගේ තක්කලිකාවම අපි කියන ඇලර්ජික් එකක්. මෙයට අසාත්මිකතාවයක් තියෙනවා. සමහරකට අන්නාසික ඇලක් කන්න බෑ ඇලර්ජි. ඉතින් මේ වගේ උදවියට මේ නිෂ්පාදනය භාවිත කරන කලින් අසාත්මිකතාව පරීක්ෂණය කළොත් හොඳයි නේද? අනිවාර්යයෙන්ම අනිවාර්යයෙන්ම මං කිව්වේ අපි මේ වගේ අසාධන දේ අපි දන්න සමහරට බෙහෙත් පෙත්තක් බොන්නත් බෑ සමහරට කසන ගතිය පළු දාන ගතිය කියන ඒ නිසා අනිවාර්යයෙන්ම එවැනි අය ඒ වගේ ආසාදනයක් Tamanට නිතරින් තියෙනවා නම් ඇලර්ජි ටෙස්ට් එකක් අනිවාර්යෙන් කරන්න. මේ පවුඩර් එකේ චුට්ටක් වතුර චුට්ටක් එක හලවම් කරලා කන පිටිපස්සෙ හෝ වැලි මිටේ ගන්න. ගාලා විනාඩි 5ක් ඉන්න. විනාඩි 5ක් ඉඳලා සෝදා හරින්න. බලන්න කසන ගතිය පළු දාන ගතිය. ඕනනම් පැය 24ක් යනකම් බලන්න. හැබැයි ගාලා පැය 24ක් තියන්නේ. විනාඩි 5යි ගාලා තියන්නේ. හොදලා ඉවරලා පැය 24ක් යනකම් බලන්න. කසන ගතිය පළු දැමීමත් ඒ වගේ රත් පැහැ ගැනීමත් තියෙනවා නම් ඒක ගන්න හොඳ නැහැ. එච්චරයි තියෙන ඉන්ද්‍ර බය වෙන දෙයක් නැහැ. මොකද මේ කන පිටිපස්සේ වැලි මිටේ ගාන්නේ ප්‍රධාන හේතුවක් තියෙන මොනවා හරි ආසාදනයක් ආවත් ඒක පේන්නේ නැහැ. ඒ නිසා තමයි කන පිටිපස්සේ වැලි මිටේ ගාන්නේ හිමතු වෙන තැන් වල ගාන්න එපා. මොකද අපි කසන ගතිය පළු දාන ගතියක් ආවත් කන පිටිපස්සේ ඒක පේන්නේ නැහැ. ඒ නිසා ඒ තැන් වල ගාන්න හේතුව ඒකයි. නැත්නම් අහිනික ඇයි ඒ තැන් දෙකේ විතරක් ගාන්නේ කියලා. ඒ නිසා හොඳට මතක තියාගන්න මං හිතනවා තමන්ටම මේක කරගන්න පුළුවන්. ඉස්සෙල්ලාම රූපලාවන්‍ය ගායකට ගිහිල්ලා පොඩ්ඩක් ගාන හැටි බලා ගන්න. ඊට පස්සේ ගෙදෙදි මේක ගන්න කවුරුත් උන්නේ. අපේ අම්මලා තාත්තලා කොච්චර ගෙදරින්නම් මේ පාවිච්චි කරනවා. ඒ නිසා එයාට ඉතාමත් මිකුණි මේ දේ කරන්න පුළුවන් කමක් නැහැ. මොන හරි ගැටලුවක් ප්‍රශ්නයක් තියනනම් අපේ දුරකථන අංකවලට කතා කරන්න කතා කරලා තවත් විස්තර ඔබට දැනගන්න පුළුවන්කමක් තියෙනවා. ඔන්න ඩ්‍රීම් රෝ නායතනයේ මගින් ඔබ අතටපත් වෙන 5 minutes black වෙන නිෂ්පාදනය ගැන ප්‍රේමසිරි මහත්මයා කිව්වා වගේ වැඩිදුර තොරතුරු ඔබට දැනගන්න පුළුවන්. මතක් කරන්නම් මම ඒත් එක්කම දුරකථන අංක 0741 44 44 700 ඒ වගේ 0741 44 44 703. ප්‍රේමසිරි මහත්මයා අපි කියන ට්‍රෙන්ඩින්ග්ස් මෙහි වෙනවා කියලා ඒ වගේම මේ වර්තමානයේ ගොඩක් අය ගැන තරුණ උදවිය මම හිතන විදිහට ජාත්‍යන්තරින් පැමිණෙන නිෂ්පාදනය ගැන ලොකු විශ්වාසයක් තබනවා. ඇත්තටම විශ්වාසයටත් වඩා ඕනෙම භාවිතයට හොර වෙන මොකද ඕන් ඒ විශ්වාසයත් එක්කම හිතන කාරණයක් තමයි මේ වැඩිදුර ප්‍රතිඵලදායකයි කියලා. සමහර විට අපි ආසියාතික සමංග ආසියාතික කොණ්ඩයක් හිමි කාන්තාවන් පුරුෂ පක්ෂයේ විදිහට මේවා ඒ ආකාරයෙන්ම නොගලපෙන්න හැකියාව තියෙන මොකද අපිට ලැබෙන යුවී කිරණ අපි සම එළියට මුදාහරණ විදිය මේ සියල්ල වෙනස්කම් වලට භාජනය වෙන්න පුළුවන්. මම දැනගන්න කැමති අනිකුත් රටවල නිෂ්පාදන වලට වඩා අපේ හිසකෙස් වලට ගැලපෙන ආකාරයෙන් නිෂ්පාදනය කරලා තියෙන මේ 5 minutes black වෙන නිෂ්පාදනයේ වැඩි වාසියක් වෙනව නේද? අනිවාර්යයෙන්ම. අපි දැන් දන්නා විදේශීය රටවල සමහර ආලේප අපේ රටිය අද තහනම් කරලා තියෙනවා. ඒවා පාවිච්චි කරන්න සම්පූර්ණ තහනම් කරලා තියෙනවා. ඒ නිසා ඔබ එන හැම දෙයක්ම වැරඳ ගන්න එපා. හොඳ දේ විතරක් තෝරා බේරාගෙන ඔබ සතු වගකීමක් කරන. ඒ නිසා ගොඩාක් කල්පනාකාරී වෙන්න ශ්‍රී ලාංකේය අනන්‍යතාවයේ ඇති ඩ්‍රීම් රන් 5 minute black කෙනාක තෝරා ගැනීම ඉතාමත්ම සුවිශේෂයි කියලා මම නැවත වතාවක් කියන්න කැමතියි. හොඳයි, ඉතින් අද දවසේ අපිට ලැබී ඇති කාලයත් ඉතින් අවසන් වෙලා යනවා. ඉතින් මේ වටිනා කියන කතා බාර දවස අපිත් එක්ක සම්බන්ධ වුණා. ඔබේ ආදරණීය රූපලාවන්‍ය ශිල්පියා ප්‍රේමසිරි හිමවසන් මහත්මිය ඉතින් ඔබට ආයුබෝවන් කියලා සමුදෙනවා. නැවත වරක් හමු වෙමේ බලාපොරොත්තුෙන් ආයුබෝවන්. බ්‍රහස්පතින්දා දවසේ හිරු වින්දනේ උදෑසන තුලින් සමගන්න ලෑස්තිනේ. ඉතින් හිරු පවුල වෙන අපි ඔබේ ජීවිතයට ගොඩක් දේවල් අද දවසේත් එකතු කරා කියලා මම හිතනවා. අපි ඒ විශ්වාස කරන බොහොමයක්ම. ඉතින් සමගන්න කලින් ප්‍රාර්ථනා කරනවා ඔබට වටිනා දවසක් සෝදායි දවසක් වෙන්නට කියලා. ආයි පොවත්.